2000යි 3000යි 4999යි. මේ පොඩි හදිසියක් රුපියල් 5000ක් තියෙනවද නේද? 4999යි තියෙන්නේ. පොඩි වැඩේකට තියාගෙන හිටියේ. කමක් නෑ. අරන් බලයන් පර්ස් එක. මේ පොඩි හදිසියක් මේ බයික් එකේ මං ටවුන් එකට ගිහින් මං මේ වැදගත් ගමනක් යන්න හැදුවේ. කමක් නෑ. උඹ අරන් පලයන්කෝ. මට හවස බයික් එක පර්ස් එක දෙකම ගෙනෙත් දීපන්. හරි හරි ඒක මං උඹට හවස ගෙනත් දෙන්නම්. අරන් පලයන්. බොක්ක අම්මනෝඩු. මේ කොළ බලන් ගියා. මේ මේ කෑල්ල ගෙදර පොඩ්ඩක් මේ ටවුන් එකට. අඩෝ මම හෙට කෑල්ලත් එක්ක යන්න හිටියේ ගමනක්. කමක් නෑ කමක් නෑ උඹ අරන් පලයන්. ඒකත් අරන් පලයන්. බොක්ක අම්මනෝඩු. මේ හෙට පොඩි ගමනක් යන්න තියෙනවා උඹට එන්න බැරිද මත් එක්ක යන්න? හෙට මොකද වැදගත් ගමනක් යන්න දාන ඉන්නේ බං. හෙට නම් එන්න විදියක් නෑ. පොට්ටා බල්ලා අපි කියපුවම තමයි මේ උදව්වක් කරන්න බැරි බල්ලා. හොඳම යාළුවා මහ ලොකුට කියන්න නම් කොහොමද? කොහොමද?